සුබ දවසක් වේවා යාළුවනේ. කොහොමද ඉතින් ඔයාලට හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් මම මේ මගේ ලස්සන පැල ටිකක් පෙන්නන ගමන් කතා කරන්නම්. මේ බලන්න මේ එපීසියා එක හැදිලා තියෙන ලස්සන මේක හැංගින් පොට් එකක් නේ. ඉතින් ඔන්න ඔය වගේ තියෙනවා එපීසියා එක. ඒ වගේම මේ බලන්න මේ හැංගින් පොට් එක. මං අද ආවේ මගේ 15 වෙනි පැල සේල් එක අරගෙන. ඉතින් මං කියන්න කැමති මගෙන් පැල ගත්ත ගොඩක් මිස්ලා 14 වෙනි පැල සේල් එකේ පැල ටික ඔක්කොම වගේ ගත්තා. ඉතින් ඒ මිස්ලාට ගොඩක් ස්තුතියි. ඉතින් ඒ පැල ගන්න එක මට කරන ලොකු උදව්වක්. ඒ වගේම මගේ චැනල් එක ගොඩක් අය සබ්ස්ක්‍රයිබ් කරලා තිබුණා. ඒ වගේම ලයික් කරන මගේ වීඩියෝ බලන සබ්ස්ක්‍රයිබ් කරපු අය හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මේ බලන්න මේ මල කහ පාට මල හරි ලස්සනයි. ඉතින් මං කියනවා මේ මගේ මේ 15 වෙනි පැල සේල් එකත් හැමෝම බලන්න. ඒ වගේම මගෙන් පැල මිලදී ගන්න කියලා ඉල්ලනවා. මගේ WhatsApp number එක තමයි බිංදුවයි හැත්තෑවයි දෙසිය හතලිස් පහයි අසූ තුනයි හැත්තෑ හත. ඉතින් දැන් එහෙනම් අපි පැල සේල් එක බලමු. මේ බලන්න මේ ලස්සන වද මලක්. එහෙනම් අපි දැන් මේ පැල සේල් එක බලමු. යාළුවනේ ඉතින් මේ අද හොඳටම හුළඟ මේ මං කතා කරන එක හරියට ඇහෙන්නේ නැති වෙයිද දන්නේ නෑ. මං පුළුවන් තරම් සද්දෙන් කතා කරන්නම්. ඉතින් එහෙනම් මේ අද පැල 44ක් තියෙනවා. මේ ටික බලලා කැමති අය මට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි පැල සේල් එක දැන් බලමු. අංක එකෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා එක. මං හැමදාම දෙනවා මේක. මේක රුපියල් තුන්සීයයි. ඊළඟට අංක දෙකෙන් තියෙන්නේ අංක දෙකෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා එක. මේක උසට ගොඩක් ලොකුවට හැදුන ප්ලාන්ට් එකක්. මේකත් තුන්සීයයි. අංක තුනෙන් තියෙන්නේ මෙන්න මේ වයිට් ඇග්ලොනිමා එක. මේකේ මේ ලොකු ප්ලාන්ට් එක, මේ මැද තියෙන ලොකු ප්ලාන්ට් එක දෙනවා රුපියල් තුන්සීයට. ඒක ගොඩක් ලොකු ප්ලාන්ට් එකක්. මේ බලන්නකෝ අර හොඳට ලොකුවට හැදුණු ප්ලාන්ට් එකක් මේ. ඊළඟට අංක හතරෙන් තියෙන මේ ඇග්ලොනිමා එක. මේකේ මේ පැල තුනක් තියෙනවා. මේක දෙනවා එකසිය පනහකට. අංක පහෙන් තියෙන්නේ මේ ඇග්ලොනිමා එක. මේකත් උස ප්ලාන්ට් එකක්. කට් කරන්න පුළුවන්. මේ හොඳට කට් මුල් දාලා තියෙන්නේ. මුල් දාලා තියෙන්නේ හොඳට. මේක දෙනවා රුපියල් දෙසිය පනහකට. මේක අංක පහ. ඊළඟට අංක හයෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලොනිමා එක. මේකත් ගොඩක්ම ලොකුම ලොකු ප්ලාන්ට් එක. මේ බලන්න කොළ තියෙනවා දහයක් දොළහක්ම තියෙනවා. මේ හොඳට කට් මුල් දාලා තියෙන්නේ. කට් කර ගන්නත් පුළුවන්. මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් තුන්සිය පනහකට. අංක හතෙන් තියෙන්නේ මේ ඇග්ලොනිමා එක. මේකත් හරි ලස්සනයි. මේකේ ලොකු ප්ලාන්ට් එක මං දුන්නා. මේක රුපියල් දෙසිය පනහකට දෙනවා. ඊළඟට අංක අටෙන් තියෙන්නේ මෙන්න මේ ලස්සන ඇග්ලොනිමා එක. මේකේ කඳ මේ රෝස පාට වෙන එක මේ. මේක දෙනවා රුපියල් දෙසිය පනහකට මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක. ඊළඟට අංක නවයෙන් තියෙන්නේ මෙන්න මේක. මේකේ මේ ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. ඒකේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේ තියෙන මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් එකසිය පනහකට. ඊළඟට අංක දහයෙන් තියෙන මේ කැලතියා එක. ඒක මේ අවුව නිසා, අවුවයි හුළඟයි හින්දා මේ ඇකිලිලා තියෙන කොළ. මේක දෙනවා රුපියල් දෙසීයකට. අංක එකොළහෙන් තියෙන්නේ මේ කැලතියා එක. මේකත් දෙනවා රුපියල් දෙසීයකට. අංක දොළහෙන් තියෙන මෙන්න මේ ලස්සනම ලස්සන බුෂ් එක වගේ හැදුනාම හරිම ලස්සනයි මේ කැලතියා එක. ලොකුවට හැදෙනවා. මේක දෙනවා රුපියල් දෙසිය පනහකට. ඊළඟට තියෙන මේ කැලතියා එක. මේකෙත් අංක 13. මේකේ මේ ප්ලාන්ට්ස් කිහිපයක් තියෙනවා. මේක දෙනවා රුපියල්. 150කට. අංක 14න් තියෙන්නේ මෙන්න මේ චූටි පත්‍ර තියෙන කැලතියා එක. මේක දෙනවා. මේකේ ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. ඒක දෙනවා රුපියල් 100කට. අංක 15න් තියෙන්නේ මෙන්න මේ කැලතියා එක. මේකත් හරි ලස්සනයි. මේ පත්‍ර වෙරිගේට් වෙලා තියෙන්නේ. මේක මේ තව මේ පත්‍ර හොඳට වෙරිගේට් වෙනවා. ඒක ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. මේක දෙනවා රුපියල් 250කට මේ ප්ලාන්ට්ස් දෙකම. ඊට පස්සේ අංක 16න් තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක. මේ සිංගෝනියම් එක දෙනවා රුපියල් 150කට. ඊළඟට අංක 17න් තියෙන්නේ මෙන්න මේ පින්ක් සිංගෝනියම් එක. ඒක දෙනවා රුපියල් 100කට. අංක 18න් තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක. ඒක දෙනවා රුපියල් 100කට නේ. ඊළඟට අංක 19න් තියෙන්නේ මෙන්න මේ වයිට් සිංගෝනියම් බුෂ් එක. ඉතින් මේක දෙනවා රුපියල් 200කට. අංක 20න් තියෙන්නේ මෙන්න මේ ලිලි එක. මේ ලිලි එකේ මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක දෙනවා රුපියල් 250කට. ලොකු ප්ලාන්ට් එකක් ඒක. ඊළඟට අංක 21න් තියෙන්නේ මෙන්න මේ සැන්සෙවෙරියා එක. මේක අඩි එකහමාරක් විතර උස ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. මේ දෙකම දෙනවා රුපියල් 150කට. අංක 22න් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක සැන්සෙවෙරියා එක. මේක දෙනවා රුපියල් 150කට. අංක 23න් තියෙන මෙන්න මේ සැන්සෙවෙරියා එක. මේක දෙකක් තියෙනවා. මේ දෙකම දෙනවා රුපියල් 100කට. ඊළඟට අංක 24න් තියෙන මේ සැන්සෙවෙරියා එක. මේක නම් ටිකක් ගණන් නේ. මේක රුපියල් 200කට දෙනවා. ඊළඟට අංක 25න් තියෙනවා මෙන්න මේ සැන්සෙවෙරියා බුෂ් එක. මේකේ තියෙනවා ප්ලාන්ට්ස් හතක්. මේ ප්ලාන්ට්ස් හතම දෙනවා රුපියල් 300කට. කැමති කෙනෙකුට ගන්න පුළුවන්. මේක මෙහෙමම ගලවලා එවනවා. අංක 25. අංක 26න් තියෙන්නේ මෙන්න මේ පර්පල් ප්ලාන්ට් එක. හරි ලස්සනයි ඒක. මේක දෙනවා රුපියල් 200කට. අංක 27න් තියෙන මෙන්න මේ තෙබු එක. මේක දෙනවා රුපියල් 150කට. ඊළඟට අංක 28න් තියෙනවා මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ කොළයක් හැදීගෙන මේ ලොකු කොළ. තුරු කොළ තුනක් වගේ තියෙන්නේ. මේක දෙනවා රුපියල් 250කට. ඊළඟට අංක 29න් තියෙන මෙන්න මේ ලස්සන ප්ලාන්ට් එක. මේක හැංගින් පොට් එකට දැම්ම හරි ලස්සනයි. හොඳට එල්ලලා හැදෙන මේක දෙනවා රුපියල් 100කට. ඊළඟට අංක 30න් තියෙනවා මෙන්න මේ තද දම් පාට හරි ලස්සනයි මේක. එක ගොඩේ හැදුනහම ඉතින් මේක ලොකු බුෂ් එකක්. මේක දෙනවා රුපියල් 100කට. ඕන කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. ඊළඟට අංක 34. 34න් තියෙන්නේ මෙන්න මේක. ඒකත් ලොකු ප්ලාන්ට්ස් 10ක් විතර තියෙනවා. මේක දෙනවා රුපියල් 150කට. අංක 32න් තියෙන්නේ මෙන්න මේක. මේකේ තියෙනවා ප්ලාන්ට්ස් තුනක්. මේ තුනම දෙනවා රුපියල් 100කට. ඊළඟට යාළුවනේ තියෙන්නේ මෙන්න මේ ග්‍රවුන්ඩ් ඕකිඩ් එක. මෙන්න මේ මල පිපෙන ග්‍රවුන්ඩ් ඕකිඩ් එක. මේ හරිම ලස්සනයි. මේක දැන් මාස දෙකක් විතර වෙනවා ඔන්න ඔය මල් ටික පිපිලා. අලුතෙන් අලුතෙන් පිපෙනවා, හරි ලස්සනයි. ඉතින් මේකේ ප්ලාන්ට් එකක් දෙනවා රුපියල් 200කට. ඊළඟට මෙන්න මේ ලස්සන පත්‍ර තියෙන මේ විසිතුරු පැලේ. මේක ගොඩක් උස, අඩි දෙකක් විතර උසයි. මේකේ මේ එක ප්ලාන්ට් එකක් දෙනවා රුපියල් 150කට. ඊළඟට තියෙන්නේ මෙන්න මේ ලොකුවට හැදුන අංක 35න් තියෙන්නේ මේ ලොකුවට හැදුන මේ බුෂ් එක, මේ ප්ලාන්ට් එකේ මේ බුෂ් එක. මේක දෙනවා 250කට. ඕන කෙනෙක් ඉල්ලන්න. ඊළඟට අංක 36න් තියෙන්නේ ඒකෙම පොඩි එකක්. මේක දෙනවා රුපියල් 100කට. ඊළඟට අංක 37 ඉඳලා තියෙනවා බිගෝනියා ටිකක්. මේක අංක 37 හුළඟට යනවා. මේ අංක 37 එක ලොකු ප්ලාන්ට් එකක්. ඒක දෙනවා 150කට. අංක 38ත් බිගෝනියා එක, ඒකත් ලොකු ප්ලාන්ට් එකක්. මේක දෙනවා රුපියල් 150කට. මේ ගොඩක් උස ප්ලාන්ට් එකක් යාළුවනේ. මේකෙත් ප්ලාන්ට්ස් දෙකක් විතර තියෙනවා. මේකට මේක දෙනවා 150කට. ඊළඟට තියෙන මෙන්න මේ බිගෝනියා එක, මේක රුපියල් 250යි. ඊළඟට තියෙන මේ බිගෝනියා එක, මේක හරි ලස්සනයි බුෂ් එක වගේ හැදුනහම මේක දෙනවා අංක 40න් රුපියල් 100කට. ඊළඟට අංක 41න් තියෙන්නේ මෙන්න මේ බිගෝනියා එක 41, මේක දෙනවා රුපියල් 100කට. ඊළඟට අංක 42න් තියෙනවා මෙන්න මේ වෙරිගේට් වුණ පිලෝ එක. නම නම් මන් දන්නේ බර්ල් මැක්ස්ද මන්ද? නම දන්නේ නෑ යාළුවනේ හරියට මං. මේකේ දෙනවා රුපියල් 250කට. කැමති කෙනෙක් ඉල්ලන්න. ඊළඟට අංක 43න් තියෙනවා මෙන්න මේ පේරු ප්ලාන්ට් එක. පේරු ප්ලාන්ට් එක මේක දෙනවා රුපියල් 200කට. අංක 44න් තියෙන්නේ මෙන්න මේ පිලෝ එක. මේ කට්මුල් දාලා තියෙන්නේ අංක 44. මේක දෙනවා රුපියල් 200කට. ඉතින් යාළුවනේ ඔන්න ඔය ප්ලාන්ට්ස් ටික තමයි අද තියෙන්නේ. කැමති අය ඉන්නවා නම් මට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි නැත්නම් නෝමල් කෝල් එකක් හරි දෙන්න. ඉතින් මගේ පැල අරන් උදව් කරන්න කියලා මම ඉල්ලනවා. මගේ WhatsApp number එක තමයි බිංදුවයි හැත්තෑවයි දෙසිය හතලිස් පහයි අසූ තුනයි හැත්තෑ හත. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. මගේ channel එක subscribe කරන්න කියලාත් ඉල්ලනවා. බොහොම ස්තුතියි.